අයිබෝවන් සුබදසක් වල හැමෝම සාදරයෙන් පිළිගන්නවා අසුදු ටෙක් YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එක. අද අපි මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ ඔයාලා දන්නවා ඔයාලා මේ වෙද්දි සමහර thumbnail එක දැකලා නම් ඉන්න ඔයාලා මේක දන්නවා මොකක්ද අපි මේ වීඩියෝෙන් කතා කරන්නේ කියලා. ඇත්තටම අද මේ වීඩියෝෙන් කතා කරන්නේ ඔයාලා ඔයාගේ voice එක සම්බන්ධ මොකක් හරි වැඩක් කරනවා ගන්න කෙනෙක් නම් ගොඩක් වැදගත් වෙන දෙයක්. ඒ කියන්නේ ඔයාලා YouTube channel එකක් කරනවා නම් නැත්නම් podcast series එකක් කරනවා නම් එහෙමත් නැත්නම් ඔයාලට එදිනදා ජීවිතේ දුන මේ ඔයාගේ voice එක සම්බන්ධ ඔයාගේ voice එක පාවිච්චි කරලා තව කෙනෙක්ට online මොකක් හරි කියලා දෙන්න උනොත් ඒ කියන්නේ සමහර දැන් මම මේ ඔයාලට කියලා දෙනවා වගේ ඔයාලට තව කෙනෙක්ට මොකක් හරි දෙයක් වීඩියෝ රෙකෝඩ් කරලා නැත්නම් ඔයාගේ voice එක රෙකෝඩ් කරලා කියලා දෙන්න උනොත් ඔයාගේ ප්‍රධානම දෙයක් තමයි voice එකේ audio quality එක. මේ voice එකේ audio quality එක ගොඩක් හොඳට voice audio quality එකක් ගන්න පුළුවන් අපිට හොඳ mic එකක් තියෙනවා මෙන්න මේ වගේ හොඳ mic එකක් තියෙනවා voice quality එකක් ගන්න පුළුවන්. එහෙම නැතුව ඔයාට හොඳ voice එක audio quality එකක් ගන්න නම් ඔයාලා එදිනෙදා ඔයා මොකක් හරි දෙයකට voice එක record කරනවා තව යාළුවෙකුට මොකක් හරි දෙයක් කියලා දෙන්න වගේ ඔයා මේ වගේ mic එකක් ගන්න යන්නේ නැහැ. ඔයාගේ තියෙන phone එක පාවිච්චි කරලා කියලා දෙන්න. එතකොට ඇත්තටම මේ phone එකේදී phone එකේ record කරන voice එක ඔයාලා දන්නවා ගොඩක් වෙලාවට බාහිර noise එක වැඩි ඒ වගේම කටහඬ එච්චර පැහැදිලි නෑ. ඒ වගේ වෙලාවට සමහරවිට ඒක අහන් ඉන්න එක්කනට එපා වෙන මේකේ voice quality එකක් නැතුනම අහන් ඉන්න. එතකොට ඔයාලට මේ voice quality එක හොඳ voice quality output එකක් ගන්න පුළුවන් විදිහට edit කරගන්න විදිහ ගැන තමයි මේ වීඩියෝෙන් කතා කරන්නේ. මෙතනදී බොහොම simple tool එකක් පාවිච්චි කරලා බොහොම ඉක්මනින් සරලව බොහොම එක click එකකින් දෙකකින් හොඳ superior voice audio quality එකක් ගන්න කොහොමද කියලා තමයි මේ වීඩියෝෙන් කතා කරන්නේ. මේකට පොඩි tool එකක් පාවිච්චි කරන්නේ. එහෙනම් අපි වීඩියෝ රිලා මේක ගැන කතා කරමු. හරි අපි දැන් අපේ වීඩියෝට ඇවිල්ලා ඉන්නේ. මෙතනදී ඔයාලා ඉස්සෙල්ලාම ඔයාගේ මේ කම්පියුටර් වගේම ඔයාගේ ෆෝන් එකෙනුත් මේක කරන්න පුළුවන්. ඔයාලා මේ කම්පියුටර් එකකින් නැත්නම් ෆෝන් එකකින් කරනවා නම් ෆෝන් එකෙන් කරනවා වගේ තියෙන වෙබ් බ්‍රවුසර් එකට යන්න කියලා Google Chrome එකට යන්න. දැන් මම කරලා ඉන්නේ මගේ කම්පියුටර් එකකින් ඉඳන් මම යනවා කම්පියුටර් එකේ වෙබ් බ්‍රවුසර් එකට. දැන් මම මේ වෙද්දි මගේ ඔපෙරා වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරලා ඉන්න ඔයාලට පේනවා ඇති. ඔයාගේ කම්පියුටර් එකේ නැත්නම් ලැප්ටොප් එකේ නැත්නම් ෆෝන් එකේ තියෙන ඕන වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන ඔයාගේ එකේ new tab එකක් ඕපන් කරගන්න. මෙන්න මේ විදිහට ඔයාලා දන්නවා search bar එකේ එහෙම තියෙන new tab එකක් ඕපන් කරගන්න. ඒක new tab එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලා search bar එකේ search කරන්න podcast.adobe.com මෙන්න මේ මේක search කරගන්න podcast.adobe.com මෙන්න මේක search කරගත්තට පස්සේ ඒක ගහලා enter කරන්න. මම මේක link එක පල්ල description box එකේ දාලා තියන්නම්. ඔයාලට එතනින් මේක ගන්න පුළුවන්. මෙතනදී ඊට පස්සේ ඔයාලට මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ලස්සන ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එකේ Adobe Podcast මේක බීටා version එකක්. ඒ වගේ ගොඩක්ම හොඳ quality audio output එකක් අපිට ගන්න පුළුවන් බීටා version එකක් උනාට. ඔයාලා මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් අරන් ඉන්නේ. මේකදී අපි චුට්ටක් පල්ලෙහාට යන්න ඕන. මේකේ පල්ලෙහාට ගියාට පස්සේ AI powered audio කියලා තියෙනවා. නැත්නම් මේ quick tool කියන එක ක්ලික් කරලා මෙන්න මේ enhance speech කියන එක ක්ලික් කරන්න. මෙන්න මේ enhance speech කියන එක ක්ලික් කරන්න. ඔක ඔයාලා අතනින් ගියත් පොතනින් ගියත් එකම තමයි වෙන්නේ. මෙතන quick tool කියන එක ක්ලික් කරා enhance කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයාලා වෙනවා. මේ ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මෙතනදී මේ ඉන්ටර්ෆේස් එකේදී උඩින්ම තියෙන මේ ටික enhance voice recording pro free කියලා. මේක 100% free වෙබ්සයිට් එකක්. මෙතනදී ඔයාලා ඊට පස්සේ කරන්න ඕන දේ තමයි මෙන්න මේ කොටුව ඇතුලේ තියෙන sign up කියන බටන් එක ක්ලික් කරන්න. මේ sign up කියන බටන් එක ක්ලික් කරලා ඔයාගේ Google account එකෙන් හරි Facebook account එකෙන් හරි ඔයාගේ තියෙන Apple account එකෙන් හරි මේකට sign වෙනවා. මම ගාව තියෙන Google account එක මම මගේ Google account එකෙන් මේකට sign වෙනවා. මම මේ විදිහට Google account එකෙන් sign වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ කොටුව ඇතුලේ දැන් තියෙනවා drag and drop audio කියලා. ඒ වගේම තව යටින් පොඩි notice එකක් දාලා දෙනවා. මේකට support කරන්නේ WAV MP3 file and WAV කියන file type වලින් තියෙන audio විතරයි කියලා. ඒ කියන්නේ ඔයා තියෙන voice record එක WAV type එකක් WAV record type record එකක් හරි MP3 type record එකක් වගේ වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පුළුවන් මොකක් හරි converter tool එක පාවිච්චි කරලා ඔයාගේ voice audio record එක MP3 වලට නැත්නම් WAV වලට upload මේ convert කරගන්න. ඒ විදිහට ඔයාලට මේ විදිහට මේ ෆයිල් මේ type එකේ තියෙන එකක් වෙන්න ඕනේ මේකට. ඒ වගේම මේකට අප්ලෝඩ් කරන්න පුළුවන් maximum size එක megabyte 500යි. ඒ වගේම ඔයාලට මේකට පැයකට වැඩි duration එකක් තියෙන audio clip upload කරන්න බෑ. දැන් බලන්න ඉතින් ඔයාලා මොකක් හරි podcast එකක් නැත්නම් ටික වීඩියෝ එකක් කරනවා. ඒකේ voice එක ඔයාලා upload කරලා මේකදී මෙතනදී ඔයාලට ඒ voice එක edit කරගන්න බැරිද කියලා. ඇත්තටම මෙතනදිත් පුළුවන් ඒක කරන්න. ඔයාලා තියෙන ඔයාගේ voice clip එක කොටස් කීපයකට කඩන පැය 3ක් තියෙනවා. පැය කොටස් 3කට කඩන්න. එතකොට ඔයාලට බොහොම පහසුවෙන් පුළුවන් ඔයාගේ මේකට අප්ලෝඩ් කරන්න. අප්ලෝඩ් කරලා ඔයාලට පුළුවන් මේක ඔයාලට එඩිට් කරගන්න. ඇත්තටම මේ එඩිට් කරන්න කිව්වට මේක අපිට කරන්න කිසිම දෙයක් නෑ. අපිට තියෙන voice එක අප්ලෝඩ් කරන්න විතරයි. අපි AI එක විසින් අපිට මේ voice එක ලස්සනට එඩිට් කරන්න ඕන විදිහට ලස්සනට එඩිට් කරලා දෙනවා.
ඒ විදිහට තමයි මේක වෙන්නේ. අපි දැන් අපේ voice clip එක upload කරමු. මම මෙතනදී upload කරන්නේ ඔයාලට මතකයි මම අර කලින් මුල් වීඩියෝ එකේ කියන්නේ කලින් වීඩියෝ මගේ mic එක මෙන්න මේ mic එකේ unboxing වීඩියෝ එකේදී record කරපු මුල්ම clip එක. ඒ කියන්නේ අර සුබ දවසක් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා කියලා අර record කරන මුල් clip එක තමයි මම මෙතනට upload කරන්නේ. ඒක මම record කරේ මගේ tab එකේ. දැන් මම මේ mic එකෙන් record කරන audio clip එක මේකට upload කරලා ලොකු quality එකක් ගන්න බෑ. mic එකත් සාමාන්‍ය quality. එතකොට මේකට upload කරලා පස්සේ සාමාන්‍ය ඊට වැඩිය quality එකක් එනවා. ඒ වුණාට ලොකු quality එකක් අපිට වෙනසක් හොයන්න බෑ. ඒ හින්දා මම මගේ අර tab එකෙන් record කරපු audio clip එක මේකට audio voice clip record කරපු voice clip එක මම මේකට upload කරනවා. ඒකට මම මේ විදිහට මගේ මේක upload කියන click කරනවා. නැත්නම් drag and drop කරගන්න අපිට. මට මේක තින්දි drag and drop කරගන්න එක ලේසි. මේ විදිහට මම මේක minimize කරලා මගේ audio clip එක මේ තියෙන්නේ. මේක මම මෙතන drag and drop කරගන්නවා. ඒ විදිහට audio drag voice clip එක මෙතන drag and drop කරගත්තාට පස්සේ ටිකක් වෙලා මෙන්න මෙතන load වෙනවා. මේ විදිහට ටිකක් load වෙනවා. අපිට පොඩ්ඩක් බලාගෙන ඉන්න වෙයි. ඔයාලට පේනවාද ටික වෙලාවකට පස්සේ මෙතෙන්දී notice එකක් පෙන්නනවා. සමහර ෆයිල් මෙතෙන්දී විනාඩි 10කටත් වැඩි වෙලාවක් යන්න පුළුවන්ලු මේක voice record video audio edit වෙන්න. ඒ කියන්නේ ඔයා දාන ෆයිල් එක තියෙන මේ size එකත් එක්ක මේක record මේක edit වෙන්න යන වෙලාව වැඩි වෙනවා. ඒ හින්දා ඔයාලට සාමාන්‍ය පොඩි ඉවසීමක් තියෙන්න ඕනේ. ඒ වගේම හොඳ internet connection එකක් තියෙනවා. මට මේක කියන්න අමතනවා. ඔයාලට සාමාන්‍ය හොඳ internet connection එකක් තියෙන්න ඕනේ මේක කරගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මේකේ audio එක edit වෙලා දැන් ඇවිල්ලා තියෙන්නේ preview and download your audio කියන මෙතන උඩින් අපිට පේනවා. ඒ වගේම අපිට මෙතන audio එක play කරලා බලන්න පුළුවන්. මෙන්න මේ button එක off කරලා බැලුවොත් එහෙම අපේ original audio clip එක මේක on කරලා බැලුවොත් අපි edit කරලා පස්සේ audio clip එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන download button එක තියෙනවා. මම මෙතනදී download කරන්න කලින් ඔයාලට මේක audio clip එක test කරලා පෙන්නන්නම්. මම මේ විදිහට audio එක ඉස්සෙල්ලාම play කරන්න කලින් මෙන්න මේ enhance speech කියන එක ඒ කියන්නේ tick එක off කරගත්තා. ඒ කියන්නේ දැන් මෙතෙන්දී මම play කරාම record play වෙන්නේ edit නොකරපු original අපි මේකට upload කරපු audio එක. දැන් ඔන්න මම play කරනවා. අයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා Wasindu Tech YouTube channel එකෙන් තවත් වීඩියෝ එක. අද ඔයාලට එක්ක මම කතා කරන්න යන්නේ ඔයාලට දැන්ට මම මේ වීඩියෝ එකක් ගේන්නේ හරියටම මාස 2කට විතර පස්සේ. ඒකට ප්‍රධානම හේතුවක් වුණේ මගේ කලින් තිබ්බ මෙන්න මේ mic එක වැඩේ නැතුව ගියා එකපාරට. ඒක උනේ මේ ඔයාලට ඇහෙන්නේ නැති මම දැන් මේක ස්ටොප් කරා. ඔයාලට ඇහෙන්නේ නැති ඒ audio clip එක දැන් එතන ඉඳන් ඉස්සරහට කොටස මම මෙන්න මේ edit කරාට පස්සේ audio play කරන්න. mic එකේ camera එකේ පිච්චුනාවත් නැත්තම් mic එකේ තිබ්බ මොකක් හරි error එකක් ප්‍රශ්නයක් වෙනවා. මෙතන mic එකේ මෙන්න මෙතනින් නෙවෙයි මෙන්න මේ port mic එකේ උතන් පිට ගන්න තැන්නේ මෙන්න මේ wire එකේ මුලින් මොකක් හරි අවුලක් වෙලා තිබ්බේ. ඒක mic එක පිච්චිලා තිබ්බේ නෑ. mic එකේ මේ වැඩ ඒතර සම මොකක් හරි අවුලක් තිබ්බේ. ඒක වුණේ බෝල් මම ආයතරයෙන් මේ අපේ edit එකෙන් ආය original audio clip එකට එන්න. බෝල් පාරවල් දෙක තුනක් වැදුනා මේකට. ඒ තමයි එතනින් මොකක් හරි damage වෙලා තිබ්බ මේ mic එක computer connect කරන port එක. එතනින් මොකක් ඔයාලට දැන් ඇහෙන්නේ නැති ඒ audio එකේ කොච්චර noise එකක් තියෙනවද කියලා. දැන් මම ආපස්සට edit එක පෙන්නන්න. edit එක ඔන්න බලන්න මම on කරලා දැන් play කරනවා. ඇති මම ඊට පස්සේ mic එක කඩනකොට පස්සේ වීඩියෝ දෙක තුනක් ගියා. ඒ වීඩියෝස් ගෙන මම tab එකේ තමයි record කරේ. ඒ වීඩියෝ වල audio එක එච්චර fault නෑ. ඒක මට තේරෙනවා වීඩියෝ එක edit කරද්දී. එහෙනම් මම තීරණය කරා ඔයාලට තේරෙන්නේ නැති මෙතනදී අර audio clip දෙක කොච්චර වෙනසක් තියෙනවද කියලා. මෙතනදී edit එකෙන් පස්සේ audio එක මාරම quality. අතන ඒකත් මේක අපිට මෙහෙම කියලාද සාමාන්‍ය edit එකකින්වත් මම හිතන්නේ මම පාවිච්චි කරන Audacity එකේ ඊට වැඩිය හොඳ ඒවා තියෙනවා. ඒ වුණාට මෙච්චර quality එකක් අපිට මෙච්චර ඉක්මනට audio හොඳ output එකක් ගන්න බෑ මේක edit කරලා. අතන ඒකත් මේ AI තාක්ෂණය දිනුවත් එක මේ වෙන දේවල් ගොඩක්ම හොඳයි. අපිට වැඩ පහසු වෙනවා මේකෙන්. දැන් මම ඔයාලට කියලා දුන්නේ ඔයාගේ audio clip එක කොහොමද ගොඩක් quality audio clip එකක් විදිහට convert කරගන්න කියලා. දැන් අපි මේක download කරගමු. මෙන්න මේ විදිහට download කියන button එක click කරාට පස්සේ මේක download වෙනවා. මෙන්න මේ විදිහට මේක download වුණා. ඒ විදිහට තමයි අපිට මේ website එක ගැන කතා කරන්න තියෙන්නේ. මේතෙන්දී ලොකුවට මේ website එක ගැන කතා කරන්න දෙයක් නැහැ. audio ඔයාලට බොහොම ලේසියෙන් පුළුවන් මෙන්න මේකට audio clip එකක් upload කරලා ඔයාගේ audio එක edit කරගන්න. මේක ඔයාලා test කරලා බලන්න. එතකොට ඔයාලටම තේරෙයි මේක quality කොයි වගේද කියලා. මෙතනින් ඔයාලට සාමාන්‍ය quality එක හිතා ගන්න බැරි නම් ඔයා මගේ අර කලින් වීඩියෝ එක කියන්නේ මේ mic එක unbox කරපු වීඩියෝ එකේ මම දාලා තියෙනම් පල්ලෙහාට comment box එකේ දාලා තියෙනම් time එකක් ඒ time එක අතර කාලෙ පොඩ්ඩක් ගිහිලා බලන්න. එතනදී මම සාමාන්‍ය tab එකේ voice record එකයි ඊට පස්සේ තියෙනවා
මේකෙන් එඩිට් කරාට පස්සේ වොයිස් රෙකෝඩ් එකයි වෙනස කියන ක්ලිප් එකක් තියෙනවා. ඒ ක්ලිප් එක මම ඔයාලට වෙලාවත් එක දාලා තියෙනවා. ඔයාලා ඒ වෙලාව පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. එතකොට ඔයාලට බොහොම ලේසියෙන් ඔයාලට හොඳ අවබෝධයක් ගන්න පුළුවන් මේකෙන් කොයි වගේ ඔඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්ද කියලා. ඒ විදිහට තමයි අපිට මේ වෙබ්සයිට් එක ගැන කතා කරන්න තියෙන්නේ. දැන් අපි මේ වෙබ්සයිට් එක ගැන කතා කරන්න තියෙන හැම දෙයක් ගැන වගේ කතා කරා. මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා නොතේරෙන තැනක් තිබ්බනම් කමෙන්ට් කරන්න. මම එතනදී ඔයාලට උදව් කරන්න ඒක තේරුම් ගන්න. එහෙම නැත්නම් මන් දන්නේ දෙයක් මට මගහැරිච්ච දෙයක් තිබ්බනම් ඒව ගැන කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ හොඳට ලයික් කරන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඔයාට මේ වීඩියෝ එකෙන් සමහරට ඔයා දන්න YouTube channel එකක් කරන්න නැත්නම් ඔයාගේ voice එකෙන් වැඩක් ගන්න යාළුවෙක් ඉන්නවනේ. ඒ කියන්නේ YouTube channel එකක් නැත්නම් TikTok page එකක් කරන කෙනෙක් ඉන්නවා නම් එයාටත් මේ වීඩියෝ share කරන්න. එහෙනම් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් හම්බෙමු.